සූරියවැව නගර මැද්දේ පැවති මෙම උත්සවයට ප්‍රදේශවාසීන් බොහෝ පිරිසක් එක්ව සිටියා. මේ සූරියවැවේ ජනතාව බොහෝ ලෙස හිරිහැරවලට ලක් වුණා. ලහි ලහියේ සූරියවැව කොට්ටාසේ මයුරපුර බල ප්‍රදේශයේ ඉඩම් පොඩි මිනිහට දෙන්න තියෙන ඉඩම් අද හොරා කාලා ඒ ඉඩම් ටික රජ පවුලට ලියා ගැනීමේ කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වුණා. මම කෝටිපතියන්ට ඉඩම් දෙන්නේ නෑ. මහ පොළොවට පය ගහලා ජීවත් වෙන රෙද්ද බැනියම සරම ෂර්ට් එක අඳින පොඩි මිනිහටයි මම ඉඩම් ටික ලබා දෙන්නේ. අපේ පක්ෂයේ හිටපු දෙන්නෙක් රාජපක්ෂ හොර හවුලට කත් අදින්නට මහා දේශපාලන විනාශයක් කරන්නට කටයුතු කරා. ලැජ්ජ නැතුව ගියා. බුලත් අරගෙන බුලත් හපේක. ඒ කුක්කො දෙන්න යනකොට මම සැලසුම් කරා සූරිය වැවට බිහි වුණු පළාත් සභා මන්ත්‍රීවරයා අපේ පැත්තට ගන්නට අපි කටයුතු කරයි කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. දැන් කුක්කො දෙන්න අඬනවලු. ආයේ එන්න ඕනලු. මොකද කියන්නේ ගන්නද එපාද? එහෙනම් මේ සභාවේ ඒකමතික තීන්දුව කුක්කන් අපි ගන්නෙ නැහැ.